ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. මේ තමයි මම කරන පළවෙනි වීඩියෝ එක මගේ channel එකේ. ඉතින් මම ඔයගොල්ලෝගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ වීඩියෝ එක බලලා හොඳයිද නරකයිද ඔයගොල්ලන්ට කොහොමද හිතුනේ කියන එක මාත් එක්ක බෙදා ගන්න කියලා. ඉතින් මගේ ලොකුවටම තිබ්බ අරමුණ තමයි මම වැඩ කරන්නේ ඉතාලියේ ජීවත් වෙන ඉතාලියේ. ඉතින් මම ගොඩක් අයගේ channels දැකලා තියෙනවා මෙහි කරන අය traveling කරන අය තව එක එක vlogs කරන අය. ඉතින් මමත් හිතුවා මම සාමාන්‍යයෙන් දැකලා නැහැ මෙහි කරනවා මෙහි වැඩ කරන විදිහ සාමාන්‍යයෙන් මම ඩොමෙස්ටික් කරන්නේ. ඉතින් ඒ වගේ දේවල් කොහොමද වෙන්නේ කොහොමද ගෙදරක අපි වෙන කෙනෙක්ගේ ගෙදරක ගිහිල්ලා අපි ඒ ගෙදර ක්ලීන් කරලා ඒ ගෙදර ඒ දේවල් කරන්නේ කොහොමද කියන එක ගැන චුට්ටක් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. ඉතින් මම හිතුවා මම වැඩ කරන තැන මම රූම් එකක් ක්ලීන් කරපු පොඩි බබේගේ රූම් එකක් ක්ලීන් කරපු එකකින් පටන් ගන්නවා කියලා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ඒ වගේ වීඩියෝස් බලන්න මට කමෙන්ට් කරලා ෂෙයා කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දෙන්න කියලා මම ඔයගොල්ලෝගෙන් ආදරෙන් ඉල්ලනවා. හරි අපි එහෙනම් වීඩියෝ එක පටන් ගමු. මේ තියෙන්නේ මම මුලින්ම පටන් ගන්න කියන්නේ මම වැඩ පටන් ගන්න කලින් තියෙන විදිහ මේ ගෙදර පොඩි බබාලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් ඒ දෙන්නගෙම රූම් එක තමයි මේක දෙන්නටම එක රූම් එකයි තියෙන්නේ. ඉතින් චූටි බබාට තාම අවුරුදු 1කමාරයි. එයාගේ චූටි ඇඳකුයි ලොකු බබාට අවුරුදු 5ක් වෙනවා දැන්. එයාගේ සිංගල් බෙඩ් එකක් තියෙන්නේ. උනාට දැනට මේ දවස් ටිකට පොඩ්ඩක් ඒ සිංගල් බෙඩ් එක පොඩ්ඩක් ඩබල් බෙඩ් එකක් විදිහට හදලා තියෙන්නේ. ඉතින් මං උදේට යද්දි ඔන්න ඔහොම තමයි රූම් එක තියෙන්නේ. පුංචි ළමයි ඉන්න නිසා. හරි අපි එහෙනම් දැන් වැඩ පටන් ගමු. මුලින්ම ඉතින් මම කරන්නේ පොත් එහෙම තියෙන ඒවා අස් කරලා ඒ කියන්නේ එක පැත්තකට දාගන්න එක. මේ ඇඳ මම සම්පූර්ණයෙන්ම බෙඩ් ෂීට් අයින් කරලා අලුතෙන්ම හදන්නේ. මොකද මම ඊයේ මේක ඔක්කොම අලුතෙන්ම කියන්නේ අලුතෙන්ම ෂීට්ස් දාලා එහෙම හදපු ඇඳ. ඒක නිසා ඉතින් චුට්ටක් අර පොඩි අය හෙට මෙහෙට දඟලන නිසා චුට්ටක් ඒගොල්ලෝ හෙට මෙහෙට වෙලා ඉතින් අර පොඩ්ඩක් ඉරි වගේ ඇවිල්ලා තියෙන නිසා චුට්ටක් ඒක හදනවා. ඊට පස්සේ කොට්ට එහෙම පොඩ්ඩක් එහාට කරලා ඊළඟට මම කරන්නේ පොත් පොඩ්ඩක් වෙන් කරගන්න එක. මොකද ඒගොල්ලෝගේ අර පොත් තියන්න වෙනම බුක් රැක් දෙකක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ පොඩි රැක් දෙකට දාන්න පුළුවන් තරමට තියෙන ඒවා අරගෙන මම ඒකට වෙනම වෙන් කරලා තියලා අනිත් ඒවා ටික ඒගොල්ලොන්ගේ එතන තියනවා ඒ පොත් තියලා තියන්න වෙනම එකක්. ඒක උඩින් තියලා තියනවා. ඉතින් පොත් අස් කරන්න නම් මේ ගෙදර ගොඩාක් වෙලා යනවා. මොකද මේගොල්ලොන්ට ගොඩක් පොත් දෙනවා කියවන්න. අනිත් එක තමයි ඒගොල්ලෝ ගොඩක් ආසයි පොත් කියවන්න. ඉතින් ඒගොල්ලෝ ඉතින් පොඩි එක්කෙනාට නම් කියවන්න තේරෙන්නේ නැති වුණත් එයා හරිම ආසයි පොත්වල රූප බලන්න ඒ වගේ දේවල් කරන්න. පොත් ටික හදලා ඉවර වෙලා මම ඇඳ හදන්න පටන් ගත්තා ෂීට්ස් ටික. ඉතින් මේ ගෙදර යටින් මම මෙට්‍රස් එකට කවර් එකක් කොහොමද දාලා තියෙන්නේ. ඊට උඩින් දාලා තියෙනවා ෆිටඩ් ෂීට් එකක්. ඉතින් දැන් මේ ෆ්ලැට් ෂීට් එක තමයි දාන්නේ. ෆ්ලැට් ෂීට් එකක් දාලා ඊට උඩින් මේගොල්ලොන්ගේ ඇඳ වහන්න තියෙන ෂීට් එක මෙහෙම දානවා. ඉතින් ඒකෙන් තමයි ඒක තමයි ගොඩක්ම ලස්සනට තියෙන්න ඕන දකින්න කෙනෙක්ට පේන්න උනත් ඇඳ ලස්සනට තියෙන විදිහට. අනිත් එක තමයි මේගොල්ලොන්ගේ මේ බබා තාම පොඩි නිසා ලොකු එක්කෙනා අවුරුදු 5යි තාම. ඉතින් එයා පොඩි නිසා එයාට ඇඳක් නැහැ. ඉතින් එයාට තියෙන්නේ මෙන්න මේ විදිහට මෙට්‍රස් එක තමයි තියෙන්නේ. තාම මෙට්‍රස් එක බිම තියෙන්නේ මේ විදිහට තියෙන්නේ. ඉතින් දැන් ඇඳ හදලා ෂීට්ස් හදලා ඉවරයි. දැන් කොට්ට තියාගන්නවා. ඊට පස්සේ ඒගොල්ලොන්ගේ ඉතින්
ළඟ තියෙන දේවල් පොඩක් සෙල්ලම් බඩුව එහෙම ගොඩක් තියෙනවා. ඉතින් එහාට මෙහාට ඒවා හදලා ඊට පස්සේ පොඩි එක්කෙනාගේ ඇඳ තමයි දැන් මේ හදන්නේ. ඒක මට පොඩ්ඩක් හරියට ගන්න බැරි වුණා මේ වෙලාවේ හැටියට. හරි දැන් රූම් එක අස් කරලා ඉවරයි මම. පොත් එහෙම ඔක්කොම ඒගොල්ලෝගේ තියෙන තැන් වලින් තියලා අන්තිමට බැලුවහම ඔන්න මේ විදිහට තමයි මම මේ රූම් එක අස් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඕනනම් බලලා මේක කොහොමද කියලා කියන්න. සමාවෙන්න මට අර බෙඩ් ෂීට් එකක් තිබ්බා. ඒක පොඩ්ඩක් අමතක වුණා ගිහිල්ලා තියන්න. ඒකත් එක්කම තමයි ඉතින් වීඩියෝ එක කරන්න උනේ. මම ඉතින් පස්සේ බෙඩ් ෂීට් එක ගෙනහිල්ලා තිබ්බා අයන් කරන්න තියෙන තැනින්. ඉතින් මේ දවස්වල චුට්ටක් සීතල නිසා මෙහෙට උඩින් මේ වගේ බ්ලැන්කට් එකක් දානවා. ඒක බබාගේ සිංගල් බෙඩ් එකට දාන බ්ලැන්කට් එක. ඒ වුණාට ඒක චුට්ටක් ඉතින් දැනට මේ විදිහට තමයි තියන්නේ. ඉතින් පොඩ්ඩක් ලස්සන වෙන්න මෙන්න මේ රතු පාට ෂීට් එක දානවා උඩට. ඉතින් මේක ආයි ලබන සතිය වෙනකොට සිංගල් විදිහට වෙනස් කරලා හදන්න ඕන. එහෙම වුණොත් ඔයගොල්ලෝ කැමති නම් මේ වගේ වීඩියෝස් බලන්න මට කමෙන්ට් කරලා කියන්න. ඉතින් මේ තියෙන්නේ චූටි බබාගේ ඇඳ. ඒක ඉතින් හරියට නම් පේන්නේ නැහැ. මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් කමෙන්ට් කරලා මට කියන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ගොඩක් ස්තුතියි වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන් හිටියට. හැමෝටම ආදරෙයි. චාෝ.